අයිබෝන් හැමෝම සාදරෙන් පිළිගන්නවා 27 ඩියුකේෂන් එකට. ඉතින් ඔයාලා මේකතු වෙන්නේ වීඩියෝ එඩිටින් සහ සෝෂල් මීඩියා ගැන කතා කරන්න. ඉතින් මේ අපේ සෙෂන් එකේ පළවෙනි දවස. ඉතින් අපි පළවෙනි දවසේ ගොඩාක් ලොකුවට කතා කරන්න නැතුව අපි මොකක්ද වීඩියෝ එඩිටින් සහ සෝෂල් මීඩියා කියන්නේ සහ මේ වගේ මොකද වෙන්නේ කියන එක තමා අපි පළවෙනි දවසෙන් සහ අපි පළවෙනි ලෙසන් එක වෙන්නේ. ඉතින් අද සහභාගී වුණු සියලුම දෙනාට මම ගොඩක් ස්තුතියි කියනවා මුලින්ම. එහෙම කියන ගමන් අපි වැඩේ පටන් ගමු. right. මොකක්ද වීඩියෝ එඩිටින් සහ සෝෂල් මීඩියා කියන්නේ? වීඩියෝ එඩිටින් කිව්වහම අපි ගොඩක් අය දන්න දෙයක් තමා වීඩියෝ එඩිටින් කියපු ගමන් ඔළුවට එන්නේ අපිට විඩියෝ එකක් අරගෙන ඒක එඩිට් කරනවා. ඒ කියන්නේ සමහරවිට කලර්ස් දානවා, නැත්නම් මොකක් හරි ඉෆෙක්ට් දානවා, මොකක් හරි ඒ වීඩියෝ එකට උඩින් ටෙක්ස්ට් එකක් දානවා, ඒ වගේ දෙයක්. හැබැයි අපි වීඩියෝ එඩිට් කරද්දි අපිට වීඩියෝ එඩිට් කරන්න softwares ඕනේ වෙනවා. ඉතින් softwares ඕනේ වෙනකොට අපිට ඔළුවට එන මුල්ම softwares දෙක තමයි Premiere Pro සහ CapCut. ඉතින් CapCut වලට කලින් Premiere Pro තමයි සෑහෙන කලින් ඉඳන් වීඩියෝ එඩිට් වලට යොදා ගන්න. සහ තව වීඩියෝ එඩිටින් softwares ඕන තරම් තියෙනවා. හැබැයි Premiere Pro සහ CapCut තමයි ගොඩක් අය use කරන්නේ. ඒ වගේම මගෙන් ගොඩක් අය අහලා තිබුණෙත් Premiere Pro සහ CapCut ගැන තමයි දැනගන්න ඕනේ කියලා. ඉතින් අපිත් එක්ක එකතු වෙන ඔයාලා මේ වෙනකොට කොහොමද Premiere Pro සහ CapCut use කරලා තියෙන්නේ? ඔයාලා දැන්ට use කරලා තියෙනවද නැත්නම් use කරලා නැද්ද? කොහොමද? මොකද අපිට CapCut එක වුණත් Premiere Pro එක වුණත් දෙකම use කරන්න පුළුවන් නම් හොඳයි. දෙකම අපිට පුරුදු පුහුණු වෙන එක හොඳයි. මොකද දෙකෙම වෙන වීඩියෝ එඩිට් වෙන එක. හැබැයි දෙකේ වෙනස්කම් ගොඩක් තියෙනවා. සහ CapCut ලේසි වගේම Premiere Pro Advanced. හැබැයි Premiere Pro ඉගෙන ගන්න එකත් හොඳයි. මොකද අපි බලන ගොඩක් ෆිල්ම්ස් TV series පවා Premiere Pro එකකින් තමයි එඩිට් වෙන්නේ. හැබැයි CapCut එකෙත් free edition එකට වඩා premium edition එකේ සෑහෙන ගොඩක් දේවල් තියෙනවා. CapCut එකෙත් advance මාර විදිහට තියෙනවා. ඉතින් ඒකෙත් සමහර අය පොඩි short films පවා edit කරනවා CapCut එක තුලින්. right. එතකොට දැන් අපි මේ video editing වලදී දැන් මේ දෙකම use කරනවා. දැන් අපි මේ දෙකම use කරලා හදන වීඩියෝ එක අපි විතරක් තියාගත්තොත් හරියද? නෑ. අපි විතරක් බල ඉන්නවට වඩා අපි මේක සෝෂල් මීඩියා වලට පබ්ලික් කරන්න ඕනේ. මොකද එතකොට තමයි අපේ දේවල් දැනගන්නේ. කියන්නේ මෙන්න මෙහෙම වීඩියෝ එඩිටර් කෙනෙක් ඉන්නවා, මෙහෙම මෙයාට ටැලන්ට් එකක් තියෙනවා කියන දේ දැනගන්නේ සෝෂල් මීඩියා තුලින්. ඉතින් අපිට සෝෂල් මීඩියා තුල අපි platform එකක් හදාගන්න ඕනේ. අපේ brand name එකක් හදාගන්න ඕනේ. ඉතින් ඒකට අපි වීඩියෝ එඩිටර් කෙනෙක් නම් ඒකට අපිට සෝෂල් මීඩියා අනිවාර්යයි. මොකද අපි කරන වැඩේ අපිට පෙන්වන්න කට්ටිය ඉන්න ඕනේ. ඒ නිසා සෝෂල් මීඩියා බැලන්ස් එකේ පාවිච්චි කරන්න ඕනේ. ඉතින් අපි මේ දෙකම එකට එකතු කරලා තමයි මේ ගමන යන්න ඕනේ. මොකද නැත්තම් දැන් ඉස්සර නම් ගොඩාක් එඩිටර්ස්ලා හිටියේ නැහැ. සෑහෙන පොඩි සුළු ප්‍රමාණයක් හිටියේ. හැබැයි දැන් අද වෙනකොට එඩිටර්ස්ලා ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා අපිට සෝෂල් මීඩියා යූස් කරන්න වෙනවා අපේ දේවල් එළියට පෙන්වන්න. right. එතකොට දැන් අපි ඊළඟ විදියට කතා කරමු. වීඩියෝ එඩිට් කරන්න ගන්නකොට අපි ඉස්සෙල්ලාම අපි වීඩියෝ එඩිටින් වල කතා කරන්න ගමු Premiere Pro. ඉතින් අද පළවෙනි ලෙසන් එක නිසා ඉතින් අපි අද තමයි හම්බෙන්නේ හැමෝම. ඉතින් ඒ නිසා මම ගොඩාක් ලොකුවට ඇඩ්වාන්ස් කරන්න යන්නේ නැහැ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් Premiere Pro එක
දැන් මේ වෙනකොට ප්‍රීමියර් ප්‍රෝ එකේ ලේඅවුට් එක සහ ප්‍රීමියර් ප්‍රෝ එකේ අයිකන්ස් ටික ඔයාලට දැන් බලාගෙන යන්න පුළුවන්. ඒ වගේම අපි මුලින්ම අපේ ඊළඟ ලෙසන් එකෙන් අපි ප්‍රීමියර් ප්‍රෝ එක පටන් ගමු. ප්‍රීමියර් ප්‍රෝ එකේ කොහොමද අපි වීඩියෝ එකක් අපි ඉම්පෝර්ට් කරන්නේ, ඉම්පෝර්ට් කරාට පස්සේ අපි කොහොමද ඒකේ අවශ්‍ය කොටස ගන්නෙ, ඊට පස්සේ කොහොමද අපි මේක එහෙට මෙහෙට කරලා බැලන්ස් කරන්නේ, කට් කරන්නේ වගේ ටික අපි ඊළඟ ලෙසන් එකෙන් අපි ඉගෙන ගමු. එහෙනම් සියලුම දෙනාට එකතු වුණ සියලුම දෙනාට බොහොම ස්තුතියි. ඉතින් අපි ඊළඟ ලෙසන් එක අනිවාර්යයෙන්ම අහන්න ඇති. මොකද අපි ඊළඟ ලෙසන් එකෙන් අපි කතා කරන්නේ ප්‍රීමියර් ප්‍රෝ එකට කොහොමද අපි වීඩියෝ එකක් ඉම්පෝර්ට් කරලා අපි ප්‍රීමියර් ප්‍රෝ එක කට් කරන්නේ. එතකොට ස්පීඩ් ඩියුරේෂන් එක කොහොමද කරන්නේ දෙයක්. ඉතින් ඒක අපි ප්‍රැක්ටිකල් එකක් විදිහටම කරමු. මොකද ප්‍රොජෙක්ට් එකක් අරගෙන අපි ප්‍රීමියර් ප්‍රෝ එකෙන්ම ඒක අපි ඔක්කොම එකතු වෙලා වැඩේ කරමු. ඉතින් එහෙනම් එකතු වුණ සියලුම දෙනාට බොහොම ස්තුතියි. ඉතින් අපි ඊළඟ ලෙසන් එකෙන් හම්බ වෙන තුරු සියලු දෙනාටම ජය වේවා.